දැලි වාහන ඒ ඔක්කොම අරන් යනවා. කූඩු දාගත්තා ගියා. නෑ නෑ මෙතන ලේසි. පෙට්ටිය පිටිපස්සට ගන්න ලේසි මහත්තයා. යන්න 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 ඔයා. මදි එක මං දකින්න. මහත්තයා බලන්න උඩින් බෑ ගන්න. පෙට්ටිය ලං කරන්න කොහොම ඔහොම පෙට්ටිය ලං කරන්න. පෙට්ටිය දැන් ඔහොම ලං. පෙට්ටිය මදි පුතේ. කකුල පා ගන්න. පෙට්ටිය. හරි හරි එන්න. ආව උගල. අදිනවා. පස්සට යනවා පස්සට යනවා. පෙරු මහත්තයා බාමට දාගමු මේක. ඔළුව ඇතුලේද තියෙන්නේ? ලණු දෙයක් මේ තෙලිපලේ ලුණු ගෝණියක් කරලා. ඔළුව කූඩුව එහෙම රත්න තියෙනවා නේද? ආයේ නෑ. අර කැරකෙන්න දුන්නා අපරාධ කැරකෙන්න දීගෙන නෙවෙයි. නෑ දැන් හරි. ගැලවෙච්ච තැන කකුල තියලා අල්ලගන්න ඕනේ. කකුල පොඩ්ඩක් තියලා ගන්න. තව ලොකු මේ දිගටම මේ බඩින් කකුල හිර වෙනවා. ඕක ගන්න ඕක ගන්නවා. ඔයාලා අල්ලගන්න. අල්ලගෙන අල්ලගෙන බුරුල් ගන්න බෑ. හරි ගහන්න නේ. හරි හරි. කකුල් දෙක අත් දෙක අතට කෙරුවා. ආ ගන්න. අදින්න. පෙට්ටිය කකුලට දාන්න. අනිත් කකුල එහාට මාව තව ගන්න පුළුවන් මෙතනින් කට. තව ගන්න පුළුවන්. බෑ කොතෙන් බැරි කියලා පුළුවන් පුළුවන්. අදින්නද? හරි අදිනවා වගේ. පොත පොත යට දාලා වදින වදින. පස්සට ආපස්සට යන්න. පස්සට එයි. අතන කෙරවලෙම දාලා ගන්න පුළුවන්. එයාට දාමු නේ. හොඳට බඳින්න පස්සට යන්න වෙන්නේ නේ. අර කප්පල්. මේ අන්නටම දාමු නේ මෙතන. ආ. මේ අන්නට තව කකුල එකක් ඇති. ආ එතන ළඟ තියෙනවා. ඔය ඔය දානවා මම ඒක. පොඩි උන් දානවා. ඒ කකුල එක දාන්න. හොඳට දාගන්න පස්සට යන්න බැරි නේ. හොඳට බැසලා තියන්න. පෙට්ටි කරක දැන් කැරකෙන්නේ නෑ දැන්. ආයි කැරකෙන්න බලන්න. පළවෙනි වටේ දෙවෙනි වටේ තමයි කැරකෙන්නේ. දැන් ආයෙ කරකවන්නේ නැද්ද? ආ මේ කැරකෙන්න දැන් වවුරු කර බැන්ද? පෙට්ටියත් එක්ක දෙපාර තුන්පාර කරකුණා නේ. අල්ලන්නත් බෑ. ඇයි මූත් ඒක ගානට හිර වෙනවනේ? ඒ වුණාට මේකේ තියන්න හරි. දැන් කැරකෙන්නේ. ඈ? තියෙන එක මේක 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 කුඩයි මේක කූඩුව. මැරෙන්නේ නෑ. ඕකට මොනවා වෙන්නේ? ඔක අල්ලලා බඳින්න මේ. ඔව් මෙහෙන් මයි පාරක් බඳින්නකෝ ලණුව අතාරින්නකෝ දැන්. හරි. කෑවොත් එහෙම. හරි දැන් තියලා ගන්න පුළුවන් ගන්න. ළමයි එන්නේ පරිස්සමට.